ඊයේ තරඟයේ කුසල් හොඳට සෙල්ලම් කරමින් හිටියද? ඊළඟ තරඟයේ කුසල් හොඳට සෙල්ලම් කරමින් ඉඳීවිද? මේ වගේ කරමින් ඉන්න දේවල් ගැන කොහොමද ප්‍රශ්න අහන්නේ? අපි අද ඒ ගැන දැනගමු. ඊට කලින් වීඩියෝ එක පොස්ට් කරලා අපිව සබ්ස්ක්‍රයිබ් කරලා ඉන්න. ඉතින් මෙන්න මේ වැදගත් දේවල් ටික දැනගෙන ඉමු. ඔයාලා දන්නවා අපි continuous tense වලදී be verbs පාවිච්චි කරනවා. present continuous වලදී අපි පාවිච්චි කරන්නේ මෙන්න මේ be verb තුන. am, is, are. past continuous අතීත කාල වාක්‍යවලදී අපි was, were පාවිච්චි කරනවා. අනාගත කාල වාක්‍යවලදී will, be පාවිච්චි කරනවා. හැබැයි මතක තියාගන්න ඕනේ will වලට පස්සේ subject එක ඇවිල්ලා subject එකට පස්සේ තමයි be පාවිච්චි කරන්නේ. right අපි දැන් ප්‍රශ්න හදමු. කුසල් තරඟයේ සෙල්ලම් කරමින් ඉන්නවද? කරමින් ඉන්නවද කිව්වොත් present tense. වර්තමාන කාල අපි පාවිච්චි කරන්න ඕනේ present tense වලට අදාළ be verbs. is කුසල් playing the match. දැන් අපි බලමු past continuous වලට අදාළව වාක්‍ය. කුසල් තරඟයේ සෙල්ලම් කරමින් සිටියද? එතකොට සිටියද කිව්වම ඒක අතීත කාල. අපි පාවිච්චි කරන්නේ was or were. දැන් මෙතන කුසල් කියන්නේ ඒක වචනයක් නේ නිසා අපි පාවිච්චි කරන්නේ was. was කුසල් playing the match. කුසල් තරඟයේ සෙල්ලම් කරමින් සිටියද? දැන් අපි අනාගත කාල වාක්‍ය හදමු. කුසල් තරඟයේ සෙල්ලම් කරමින් ඉඳීවිද? අනාගත කාලෙදී කොහොමද අහන්නේ? will කුසල් be playing the match? be කියන වචනේ පාවිච්චි කරන්නේ subject එකට පස්සේ. ඒකත් හොඳින් මතක තියාගන්න. දැන් අපි වාක්‍ය කිහිපයක් එක්කම ප්‍රශ්න හැදෙන විදිහ ඉගෙන ගමු. දසුන් ක්‍රිකට් සෙල්ලම් කරමින් ඉන්නවා. දසුන් is playing cricket. දසුන් සෙල්ලම් කරමින් ඉන්නවා. present continuous. ප්‍රශ්නය අහනකොට is මුලට එනවා. is දසුන් playing cricket. දසුන් ක්‍රිකට් සෙල්ලම් කරමින් ඉන්නවද? දසුන් ක්‍රිකට් සෙල්ලම් කරමින් සිටියා. දසුන් was playing cricket. සිටියා. එතකොට was. දසුන් ක්‍රිකට් සෙල්ලම් කරමින් සිටියද? ප්‍රශ්නය අහනකොට was ඉස්සරහට එනවා. was දසුන් playing cricket. ළඟට දසුන් ක්‍රිකට් සෙල්ලම් කරමින් සිටීවි. අනාගතයේදී සිටීවි. එතකොට දසුන් will be playing cricket. දසුන් ක්‍රිකට් සෙල්ලම් කරමින් සිටීවිද? will දසුන් be playing cricket. ඉතින් ද වාක්‍යවල ද කියලා අහන ප්‍රශ්නවල දෙවෙනි කොටසෙන් මේ විදිහට ඉවර වෙනවා. ඊළඟ කොටසත් ඉක්මනටම අරගෙන එන්න. අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා.